හොඳයි අපි කලින් වතාවේ වාක්‍ය රීති අංක 1 සාකච්ඡා කරා. හැමෝටම මතක ඇති වාක්‍ය රීති අංක 1 දී අපි කතා කරා ප්‍රාණවාචී ඒකවචන පදයක් උක්ත වුණොත් ආඛ්‍යාත ඒක වචනෙන් තියන්න ඕනේ කියලා. එතනදී අපි කිව්වා මම නං මී නුඹ තෝ ඔබ කියලා පදයක් මධ්‍යම පුරුෂයේදී උක්ත වුණොත් හී කාරයෙන් අවසන් වෙනවා. ප්‍රථම පුරුෂ පදයක් නම් ඊ කාරයෙන් අවසන් වෙනවා. ප්‍රථම පුරුෂ වලදීත් පුරුෂ ලිංග නම් ඒය ප්‍රත්‍යයෙන් ස්ත්‍රී ලිංග නම් ආය ප්‍රත්‍යයෙන් හෝ ඊය ප්‍රත්‍යයෙන් අවසන් වෙනවා කියලා. අපි අද කතා කරන්න යන්නේ ඒ රීතියම ඊට පසුව අපි කතා කරේ ඒකවචන නිසා දැන් අපි අද දෙවනි රීතිය හැටියට සාකච්ඡා කරන්නේ බහුවචන පදයක්. ප්‍රාණවාචී බහුවචන පදයක් උක්ත වුණොත් එහෙම ආඛ්‍යාතයේ තියන්නේ කොහොමද කියන කාරණාව ගැන. මේ රීතියේදී අපි කියන්නේ ප්‍රාණවාචී බහුවචන පදයක් උක්ත වුණොත් ආඛ්‍යාතයේ බහුවචනයෙන්ම තියන්න ඕන. දැන් අපි කලින් අතාවේ කිව්වා ප්‍රාණවාචී ඒකවචන පදයක් උක්ත වුණොත් ආඛ්‍යාතයේ ඒකවචනයෙන් තියන්න ඕනේ කියලා. මෙතනදී අපි කියනවා ප්‍රාණවාචී බහුවචන පදයක් උක්ත වුණොත් ආඛ්‍යාතය බහුවචනයෙන් තියන්න ඕනේ කියලා. දැන් මේ විදිය ඔයාලා දන්නවා වචන ભેදය ගැන අපි කතා කරා, පුරුෂ ભેදය සහ ලිංග ભેදය ගැන අපි සාකච්ඡා කරපු නිසා. මොකද අපි වාක්‍ය රීති ඉගෙන ගන්නකොට දැනගත යුතු මූලික කාරණා හතරක් අපි තියෙනවා. අපි හතර කුඩා පන්තිවලදී ඉගෙන ගන්නවා. වචන ભેදය, පුරුෂ ભેදය, ලිංග ભેදය සහ කාල ભેදය කියලා. ඒකෙන් තුනක් මම කලින් වතාවේ සාකච්ඡා කරා. එතකොට දැන් එකේදී අපි කතා කරන්නේ මේ ප්‍රාණවාචී බහුවචනයකට කොහොමද අපි ආඛ්‍යාතය බහුවචනයෙන් තියන්නේ කියන කාරණාව. අපි උදාහරණයක් බලමු. අපි දන්නවා අපි සාමාන්‍යයෙන් අපි කතා කරද්දී මුලින්ම අපි කතා කරනවා උත්තම පුරුෂ පදේ. එතකොට අපි දන්නවා උත්තම පුරුෂ බහුවචන පදේ. උත්තම පුරුෂ බහුවචන පදේ අපි කියන පදේ. එතකොට අපි කියලා උක්ත වුණොත් අපි දන්නවා ආඛ්‍යාතයේ තියන්නත් ඕන බහුවචන උක්තයක්. එතකොට අපි ඒකට මූ කාර්යයෙන් අවසන් වෙන ආඛ්‍යාතයක් තමයි තියන්නේ. අපි උදාහරණයක් ගත්තොත් අපි රාත්‍රියේ පාඩම් වැඩ කළෙමු. අපි රාත්‍රියේ පාඩම් වැඩ කළෙමු. අපි රාත්‍රියේ පාඩම් වැඩ කළෙමු කිව්වහම කළෙමු කියලා මූ කාර්යයෙන් තමයි ආඛ්‍යාතය අපි යොදන්නේ. එතකොට අපි කියලා උක්ත වුණොත් මූ වලින් අවසන් වෙනවා. මේකේ කලින් වතාවේ අපි කිව්වා ඒක වචනේදී මම නම් මී වලින් අවසන් වෙනවා. බහුවචනේ අපි නම් ආඛ්‍යාතයේ මූ වලින් අවසන් වෙන්න ඕන. ඊට පස්සේ අපි ගත්තොත් මධ්‍යම පුරුෂ බහුවචන පදයක් නුඹලා ඔබ කියන ඒක වචනයට අදාළ ආඛ්‍යාතයේ මේ බහුවචන පදයට අපි ඔබම කියලා පාවිච්චි කරනවා. නුඹ කියන එකට නුඹලා, තෝ කියන එකට තොපි කියලා අපි පාවිච්චි කරනවා. එතකොට නුඹලා කියලා අපි ගත්තොත් නේම නුඹලා අද කොහි ගියේහු. නුඹලා අද කොහි ගියේහු. ගියේහු අර කලින් වතාවේ අපි කිව්වා ඒක වචනයක් උක්ත වුණොත් හී වලින් අවසන් වෙනවා. දැන් අපි ඉගෙන ගන්නවා බහුවචනයක් උක්ත වුණොත් මධ්‍යම පුරුෂයේදී හූ වලින් අවසන් වෙන්න ඕන. එහෙනම් මතක තියාගන්න මධ්‍යම පුරුෂ බහුවචන පදයක් උක්ත වුණොත් අනිවාර්යෙන් ආඛ්‍යාතයේ හූ වලින් අවසන් කරන්න. හූ කියලා කියන්නේ බහුවචන ආඛ්‍යාතයක්. මධ්‍යම පුරුෂයට දෙන බහුවචන ආඛ්‍යාතයක්. නුඹලා අද කොහි ගියේහු. තොපි අද කොහි ගියේහු. ඔබ අද කොහි ගියේහු. මේ විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ එhmenan දැන් අපි නම් මූ කාර්යෙන් අවසන් වෙනවා. නුඹලා තොපි ඔබ නම් හූ කාර්යෙන් අවසන් වෙනවා. අපි ප්‍රථම පුරුෂ පදයක් ගත්තොත් එහෙම අපි කියනවා තී කාර්යෙන් අවසන් කරන්න පුළුවන් අපිට. තී කාර්යෙන් අපි කියනවා ගායකයෝ ගීත ගායනා කරති. නායකයෝ සිය බලය භාවිත කරති. අපිට එහෙම කියන්න පුළුවන්. නායකයෝ සිය බලය භාවිත කරති. නායකයෝ සිය බලය භාවිත කරති කියදී තී කාර්යෙන් අවසන් වෙනවා. නායකයෝ කියන්නේ ප්‍රථම පුරුෂ බහුවචනයක්. අපිට මෙහෙමත් කියන්න පුළුවන්. අතීත කාලාඛ්‍යාතයට යනකොට දරුවෝ උදෑසන පාසල් ගියහ. දරුවෝ උදෑසන පාසල් ගියහ. දරුවෝ කියලා කියන්නේ ප්‍රථම පුරුෂ බහුවචන පදයක්. එතකොට බහුවචන ආඛ්‍යාතයේ අතීත කාලයේදී නම් හ කාර්යෙන් අවසන් වෙනවා. දරුවෝ උදෑසන පාසල් ගියහ කියලා අපිට කියන්න පුළුවන්. ගගනගාමියෝ අහස ජයගත්හ. ගගනගාමියෝ බහුවචන. ගගනගාමියෝ අහස ජයගත්හ. ජයගත්හ හ කාර්යෙන් අවසන් වෙනවා. මෙවර විභාගයෙන් දරුවෝ රැසක් සමත් වූහ. දරුවෝ තමයි යුක්ත වෙන්නේ. එතකොට මෙවර විභාගයෙන් දරුවෝ රැසක් සමත් වූහ. දරුවෝ කියන පදය බහුවචන පදයක්. එතකොට ඌහ කියලා අපි අවසන් කරනවා. සේවකයෝ අයිතිය වෙනුවෙන් සටන් කළහ. සේවකයෝ උක්ත වුණාම බහුවචන පදයක්. අයිතිය වෙනුවෙන් සටන් කළහ කියලා අවසන් කරනවා. එහෙනම් ඔයාලට මතක තියාගන්න ලේසි මේ කාරණාව. මෙතෙන්දී අපිට ලේසියෙන් මතක තියාගන්න පුළුවන්. අපි නම් මූ වලින් අවසන් වෙනවා.
නුබලා තොපි නම් හූ වලින් අවසන් වෙනවා. ප්‍රථම පුරුෂ පදයක් නම් තී වලින් අවසන් වෙන්නත් පුළුවන්, හ වලින් අවසන් වෙන්නත් පුළුවන්. තී වලින් අවසන් කරනවා වර්තමාන කාලයේදී, එහෙම නැත්නම් අපි කියනවා අනාතීත කාලයේදී, හ වලින් අවසන් කරනවා අතීත කාලයේදී. මතක තියාගන්න එක පහසුයි. අනාතීත කාලයේදී නම් තී වලින් අවසන් වෙනවා, අතීත කාලයේදී නම් හ වලින් අවසන් වෙනවා. යම් අවස්ථාවක ස්ත්‍රීලිංග පදයකට හෝ පුරුෂලිංග පදයකට දෙකටම පොදු වාක්‍යයක් තියන්න පුළුවන් ඕය ප්‍රත්‍යයෙන්. මම උදාහරණයක් කියන්නම්. ගායිකාවෝ ගීත ගැයුවෝය. ගායිකාවෝ ගීත ගැයුවෝය. ගායිකාවෝ කිව්වම බහුවචන පදයක්. එතකොට ඕය ප්‍රත්‍යයෙන් අවසන් කරන්න ඕන. ඒ වගේම තමයි පුරුෂලිංගයේදීත් ඕය ප්‍රත්‍ය පාවිච්චි කර හැකියි. අපිට කියන්න පුළුවන් ගායකයෝ ගීත ගැයුවෝය. ගායකයෝ ගීත ගැයුවෝය. එහෙම කියන්නත් පුළුවන්කම තියෙනවා. එහෙනම් ඔන්න මතක තියාගන්න, පහසුවෙන් මේක මතක තියාගන්න පුළුවන්. ප්‍රාණවාචී බහුවචන පදයක් උක්ත වුණොත් එහෙම ආඛ්‍යාතය බහුවචනෙන් අපිට තියන්න පුළුවන්. කොහොමද ආඛ්‍යාතය බහුවචනෙන් අපි තියන්නේ? අපි නම් මූ, නුබලා තොපි නම් අපි කියනවා හූ, ප්‍රථම පුරුෂයේදී නම් අනාතීත කාලයේදී අපි කියනවා තී වලින් අවසන් වෙනවා. අතීත කාලයේදී නම් හ වලින් අවසන් වෙනවා. ස්ත්‍රී පුරුෂ දෙකටම අපිට ඕය ප්‍රත්‍යයෙන් ආඛ්‍යාතය තියන්නත් පුළුවන්කම තියෙනවා. අපි දැන් ඒ ටික දන්න නිසා අපි බලමු අභ්‍යාසයක් මේකේ පහසුවෙන් කරන්නේ කොහොමද කියලා. ශිෂ්‍යෝ පාඩම් කළේය. අපිට වාක්‍යයක් දෙනවා ශිෂ්‍යයෝ පාඩම් කළේය කියලා. ශිෂ්‍යයෝ කියලා කියන්නේ බහුවචන පදයක්. කළේය කියලා කියන්නේ අපි දන්නවා ඒක වචන ආඛ්‍යාතයක්. ඒ ප්‍රත්‍යයෙන් අවසන් වෙන්නේ අපි කලින් වතාව ඉගෙන ගත්තා පුරුෂලිංග පදයක්. ප්‍රථම පුරුෂයේදී ඒක වචනයක් උක්ත වුණොත් ඒ ප්‍රත්‍යයෙන් අවසන් වෙන්නේ. එතකොට ඒ කළේය කියන ආඛ්‍යාතය නිවැරදි කරන්න ඕන අපි. ශිෂ්‍යයෝ කියන එකට අනුගත වෙනනම් ශිෂ්‍යයෝ පාඩම් කළෝය කියලා තමයි අපි ඒක හදාගන්නේ. ශිෂ්‍යයෝ පාඩම් කළෝය. අපි අවංක ලෙස වැඩ කරයි කියලා අපිට දීලා තියෙන්නේ. අපි කියලා දීලා තියෙනවා. අපි උක්ත පදේ එහෙනම් අපි දන්නවා අපි කියලා આવත් මූ වලින් අවසන් වෙන්න ඕන. අපි අවංක ලෙස වැඩ කරමු කියලා අපිට ඒක අවසන් කරගන්න සිද්ධ වෙනවා. අපි අවංක ලෙස වැඩ කරමු. කාන්තාවෝ සුන්දර ඇඳුම් මිලදී ගනි. කාන්තාවෝ කියලා આવත් අපි දන්නවා ගනි කියලා ඒක වචන ආඛ්‍යාතයක් තියන්න බෑ. එහෙනම් කාන්තාවෝ සුන්දර ඇඳුම් මිලදී ගනිති කියලා අපිට මේ වාක්‍ය නිවැරදි කරන්න සිද්ධ වෙනවා. තොපි ගෙදර යහි. තොපි කියලා කියන්නේ මධ්‍යම පුරුෂ බහුවචනයක්. අපි දන්නවා මධ්‍යම පුරුෂ බහුවචනයක් આવොත් හූ කාරයෙන් අවසන් වෙන්න ඕන. යහි කියන්නේ හී කාරය කියලා කියන්නේ ඒක වචන ආඛ්‍යාතයක්. ඒතකොට ඒක නිවැරදි වෙන්න ඕන හූ කාරයන විදියට. තොපි ගෙදර ගියෙහු කියලා අපිට ඒක හදා ගන්න පුළුවන්. තොපි ගෙදර ගියෙහු. වන දෙව්ලියෝ සවන අබරණ පළඳි. වන දෙව්ලියෝ සවන අබරණ පළඳි. අබරණ පළඳි කියන්න බෑ. පළඳි කියන්නේ ඒක වචන ආඛ්‍යාතයක්. එතකොට වන දෙව්ලියෝ ප්‍රථම පුරුෂ බහුවචනයක්. එතකොට වන දෙව්ලියෝ අපි දන්නවා තීකාරයෙන් අවසන් වෙන්න ඕන. වන දෙව්ලියෝ සවන අබරණ පළඳිති කියලා අපිට අවසන් කරන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අපිට ඒ විදිහට මේ වාක්‍ය රීතිය පහසුවෙන් අවබෝධ කරගන්න පුළුවන්. මම නැවත වරක් කියන්නම්. ප්‍රාණවාචී බහුවචන පදයක් උක්ත වුණොත් ආඛ්‍යාතයේ බහුවචනෙන් තියන්න ඕන. එතනදී අපි නම් මූකාරය අපි නම් මූකාරය නුබලා තොපි වගේ මධ්‍යම පුරුෂ පදයක් නම් හූකාරය. ඊට පස්සේ ප්‍රථම පුරුෂ පදයක් නම් අපි කියනවා ඒකට අනාතීත කාලයේදී තී, අතීත කාලයේදී නම් හ වලින් අවසන් වෙනවා. ස්ත්‍රී පුරුෂ ભેදයක් නැතුව බහුවචන පදයක් ආවොත් ස්ත්‍රී පදවලටත් පුරුෂ පදවලටත් පොදුවේ ඕය ප්‍රත්‍ය පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. එහෙමනම් ඒ වාක්‍ය රීතිය සම්බන්ධයෙන් මූලික කාරණා අපි පැහැදිලි කරා. දැන් ඔබට පුළුවන් අභ්‍යාසවල නිරත වෙන්න.